එකෙක් ගා ඇතුලේ. හරි හරි. උඩ ඇතුලේ තියෙන සාමාන්‍ය යන්න. මේ අම්මේ. නයිස් බං, අනිත් එකාටත් ගාපන්, අනිත් එකාටත් ගාපන්, අනිත් එකාටත් ගාපන්. නයිස් බං දිනු. අඩෝ. වයිබ්ද? වයිබ්ද? Squad squad vibe squad. අඩෝ වයි බං. ගහපන් වයිබ් කරපන්. අඩෝ දෙකයි ඈ. ඒ එනිමි එක් ගියාම පොන්නෙක් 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 ගහෙන් වැටලා මරුට. පොන්නෙක් ගහෙන් වැටලා අන්න දිනුවා දූෂණය කරා. බැක් එකෙන් බැක් එකෙන් ගේම් එකෙන් බැක් එකෙන් මචං ගේම් එකෙන් බැක් එකමුද බං? නෑ නෑ, අර අර මේ දැන් එයි දැන් එයි බලන් හිටපන් එනවා. කොහෙත් එනවා. අර පෙට්ටියක් ඇතුලේ ඉද්දි ඉඳි බොට්ටු. මේ දෙකේ ෂොට් නැද්ද ඔය? ඒ ආ එනවා එනවා. එනවා. දැක්කේ නෑ දැක්කේ නෑ. ෂොප් එක ගා ඇතුලේ. හරි හරි. මතකද මන්දා මාව? ඒ උඹ මාක් උඹ මාක්. ඔව් මෙතන. ඉන්නවද? ඔව්. උඩ ඇතුලේ තියෙන සාමාන්‍ය යන්න. මේ අම්මේ. ඔබාගෙන මැරෙන්න එපා, ඔබාගෙන මැරෙන්නේ ඈ. I need equipment. වන් වන් කාලා බැක් වුණේ. මේ මට මේ මේකක් තිබ්බොත් කියපන්. නෑ කරේ. හැබැයි මෙහෙමයි ඉතින් රෙස්පෙක්ට් මචං, රෙස්පෙක්ට් ලයිව් නොබලා මචං ගේම් ප්ලේ එකේ මචං ගැහුවා නම් අන්න රෙස්පෙක්ට් ඈ. නැත්තම් ඉතින් අමතනවා ඉතින් ආයේ හොඳ එකකින් ඈ. ලයිව් එක බලන්න නැතුව රෙස්පෙක්ට් පිට ගහපන්. නැත්තම් නෝන්ඩි නේ බං. නැද්ද කොල්ලනේ? පිස්සා කියලා බයින්නේ එහෙම. දිනන අරුන් ගාව නේද ඉන්නේ? නෑ නෑ මං එහෙම Go for the arsenal. දැන් පැත්ත බෙස්ට් එක කරගෙන මම ගහමු අපි. මෙතන එකයි අතන මේ ඔය ඔය එතන මාක් කරලා තියෙන පෙට්ටි එකෙක් ඉන්න. මෙන්න මෙතනට ගියා. Head there. මුත් ඕන නෑ දැන්ට නේ. මං එන්නද? මේ උඩ්පැයක් සමාන කරලා මෙතන. අඩේ අරු දුවනවා අරු දුවනවා. නයිස් බං, අනිත් එකාටත් ගාපන්, අනිත් එකාටත් ගාපන්, අනිත් එකාටත් ගාපන්. නයිස් බං දිනු. අඩෝ. වයිබ්ද? වයිබ්ද? ස්කොඩ් ස්කොඩ් වයිබ් ස්කොඩ්. අඩෝ වයි බං. අඩෝ. ඔයි ඔයි. දෙන්නෙක්ට ගැහුවනේ ඉතුරු දෙන්න තමයි මෙතනට නෑ නෑ උන් දෙන්නමයි බං. උන් දෙන්නමයි. උන් දෙන්නටමයි ගැහුවේ ආයේ. ඔව් බං. අරහෙන් අනිත් එක ගන්න. අයියෝ සාමිනේ. කියලා ආපු එක මුලින් ගන්න ඉතින්. කලේ කලේ නෙමෙයි කලරේ. එන්න දෙන්න එපා. ඒ ඒ ඒ මට ගෙන. ටවර් එක ගහන්න බය නැතුව. ඔහෙන් ගහලා දිනවා. ඒ බයික් එක අරන් ඒකේ කැපෙනවා. ඒ පොන්නයට වන් බුලට්, පොන්නයට වන් බුලට්. බෑ පැනලා ගහපන්. දිනු පැනලා ගහපන් බය නැතුව ගහපන්. එල නයිස්. වාසී බං. ආ පල්ලෙහා එක්ක ඉන්නවා, පල්ලෙහා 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 පල්ලෙහා. කොහෙද? ඒ එලෝ බයි එලෝ බයි එල් ගෙදර ෂොප් එකට එයි. ආ උඹ මාක් උඹ මාක් උඹ මාක්. ඒ පොන්නයා ගැහුවා බං. ගහපන්. අයියෝ ලොල්ලා ස්කොඩ් එක දැන් ඉවරයිනේ ඉතින් කතා. උඩ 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 උඩ. එල එල. ඒ ඔතනට ආවා ඔතනට ආවා බලාගෙන ඒස්. ඒස්. ඒ ඒ ෆකින් බං. ඔයෝ ඔයෝ. ඒ වයි බං. උඹ එහෙම. ඒ හීල් වෙලා ඉඳපන් හීල් වෙලා ඉඳපන්. මුව ගන්නත් පුළුවන්. නයිස් බං. ඒ මූට වන් බුලට් මූට වන් බුලට්. ඒ ඒ පිටිපස්සෙන් දැන් බැස්සා. ඒස් දැන් බැස්සා. ඒස් දැන් බැස්සා ඔය පැත්තට. ඔව් මේ පැත්තේ බැස්සා. ඔය ඉන්නේ ඔය ඉන්නේ. ගහපන් වයිප් කරපන්. ඒ නයිස් බං. අඩෝ දෙකයි ඈ දෙකයි ඈ. මදි මදි. Nice try bro. My AWP is better than you. අවුලක් නෑ උඹලා ටේප් කරගනිල්ල. ඒ ආ උඩින් වෙලා. ඒ එනිමි එක් දැක්කා ගියාම. පොන්නෙක් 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 ගහෙන් වැටලා මරුට. පොන්නෙක් ගහෙන් වැටලා මරුට. උඹ මටද බං hina වෙන්නේ? නෑ උත්තෝ දැක්කේ නැද්ද කිල් මැසේජ් එක? නෑ. අයියෝ. නෑ නෑ. අර සඳුයි කිල්ලක් දාලා තියෙන්නේ. අයියෝ අයියෝ. මේ වරෙන් මං මෙහෙ තනින් ඉන්නේ. මාත් මෙහෙ තනින් ඉන්නේ. නන්දුලා බ්ලඩ් වුණා. හ්ම්. තව පොඩ්ඩක් පුරුදු වෙලා එන්න පැටියෝ. නන්දුලා ෂොටියක් තියෙනවා. මං කේක් කන ගමන් ඉන්නේ. අඩේ මොනාද මං මේ ලැජ්ජා ඒ උඹ මාක් මල්ලි උඹ බ්ලඩ් මේ ආවා ළඟට ආවා. Still on cooldown. අයියෝ මේ අඩේ බොට් මැච් එකක්ද බං? ගැරි බොට්ටු ටිකට මෙතන ගහන්නේ මං. ඒ උඹ ටැග් මල්ලි උඹ ටැග්. මට ගඳ ආ දැන් දුක් පාරක්. අඩේ මේ මොනාද බං මේ? අඩේ මේ මොනාද බං මල්ලි? ගැරි බොට්ටුන්ට ගහන්න එපා බං. මල්ලි බලාගෙන ඔතෙන්ට එකෙක් ආවා. ඔව්. බලපන් රෙද්ද කඩාගෙන දුවනවද කියලා. ෂුවර් එක රෙද්ද කඩාගෙන දුවනවා ඇති ඈ. අන්න රෙද්ද කඩාගෙන ගෑනු දුවන්නෝ. ආ යට ඉන්නව නෑ නෑ සඳුයි යට ඉන්නව. යට ඉන්නව. ආ මෙහෙටත් අයින් මෙහෙටත්. හරි හරි. ගහපන් මල්ලි ඔහෙට ගිය එකාට. රෙද්ද කඩාගෙන සූම් දුවන්නෝ. ගිනි ගන්නෝ සමාජයේ ඔන් ෆයර්. ආ ඌට ගහනවා. අන්න දිනුවා දූෂණය කරා. අනේ බං. මේ මචං මේ බැක් එකෙන් බං. බැක් එකෙන් ඔහොම ගහන්න එපා දිනු. දිනු ගහන්න එපා. දිනු බැක් එකෙන් බැක් එකෙන් ගේම් එකෙන් බැක් එකෙන්. මචං ගේම් එකෙන් බැක් එකමුද බං? අඩේ ගහලා ඇති වෙලා බං. බඩුවකට උනත් බං ගහන සීමාවක් තියෙන්න ඕනේ බං. අපි දේ වෙනවා. ඌට මං අර කලින් මැච් එකත් ගැව්වා බං. සඳුයි ආයෙ ඔබි වලට ගිහිල්ලා වගේ මේ. යමන් යමන් ආයෙ මං ආයෙ මං ආයෙ මං ආයෙ මං ඩීමන්. ආයෙ මං ආයෙ මං ඩීමන් ආයෙ මං. එහාට වයින්නවා මෙහෙට වයින්නවා ගහන්න. ආ බං කෝ හොඳම සීන් එක. හොඳම එක අසූන් හරි මල් ජංගියා ගහෙන් වැටි මරුට. හතරම ඉන්නේ නෑ බං, දෙන්නෙක්ව තියලා එන්නේ. අයියෝ. අන්න ටික්ටොක් ඈ යාළුවේ. ඔයාලා හදනවා නම් ලස්සන කන්ටෙන්ට් ඒවා. ආ ඉතින් මචං ගහෙන් වැරි ගහෙන් වැටි සූම් මරුට. ඔය කලින් බඩුව ඒක ආපු ඒවා ඔක්කොම දාපන්. මල ගෙදර සූන්ව බැලීමට ඉතුරු තරුණයා මචං ජීවිතක්ෂයට. ආ හાર્ට් එක ගහනවා. ඒ සයි හાર્ට් එක ගහනවා. රෂ් වලට යන්න එපා. හරි හරි ඌ ගහයි ඌ ගහයි උඹ සපෝට් එකක් දියා ඌ ගහනවා. ඒ මූ ගහනවා බං තනි ගැම්මා. ඒ අර ෂොප් එකට ගියා මල්ලි පොන්නේ නෑ ෂොප් එකට ගියා. මල්ලි ෂොප් එකට ගියා සුද්දා. ඩීමන් තව ඉන්න ළඟ. අඩේ ඩීමන් වාසියක් ඩීමන් අකේම පුරපන්. හැබැයි ඔහොම ගහන්නත් එපා බං බඩු වලට ගහනවා කියලා. කැපුණා ෂොප් එකට කැපුණේ. ෂොප් එකට ගියා. ඔව් බං පින්නේ ෂොප් එකට ගියා. දූෂණයම කරපන් මචං. හරි හරි ඌත් ඔක්කො. එන කිරි බං. වයිබ්ද? නෑ තව එක්කෙනෙක්. තව එනවා. තව එනවා. ඔතන තමයි ඔය ඔත ගැහුවද? නෑ නෑ. ඔව් මල් ලොල්ලෙට්ට ගැහුවා. ආ හීල් පොයින්ට් ගන්න හීල් පොයින්ට්. මල් ලොල්ලෙට්ට ගැහුවා. ගහන උන්ද එනවා එනවා එනවා. ඒ එලෝපා ඒ සෙලෝපා. මං ලූට් නෑ ලූටක් ගහගෙන එන්න. කරා බං බිජ්ජා. ඒ හීල් කරනවා. මේ අයියේ කඳු උඩ ලූට් බොක්ස් වලට බහිය. හරි හරි. වදිනවද බලපන්. නෑ වදින්නේ නෑ ඒක. ආ මේ ඉන්නේ මේ ඉන්නේ මේ ඉන්නේ. ඔය ගහන්න ගහන්න ගහන්න. උඹ ගහන්න උඹ ගහන්න සඳ සුද්දා එළියට වර එළියට වර එළියට වර. ඒ කර තියා කර ආ ඒ බල. අනුර දිනුවයි. අඩේ චූටි වරෙන්කෝ බං එළියට. චූටි චූටි තුනයි අර තුනයි. අඩේ ලැජ්ජාව මචං අනේ මන්දා අයියෝ. දැන් මැච් තුනක try කරා නේ බං. ඈ තුනයි වා තුනයි මොන දෙකද බා මේ.